Hi friends, අද මම අරගෙන ආවේ ගොඩාක් අයට යූස්ෆුල් වෙන්න පුළුවන් වීඩියෝ එකක්. ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි දත් කැක්කුම කියන්නේ. ඒ විතරක් නෙමෙයි විදුරු මස් දියවීම, ඒ වගේම කටේ ඇතිවෙන දුර්ගන්ධය, මේ වගේ ගොඩාක් ප්‍රශ්නවල හෙදෙන්න පුළුවන්. මේකට විසඳුමක් විදිහට ගොඩාක් අය කරන්නේ පේන් කිලර් බොන එක. එහෙම නැත්නම් ඒ දත ගලවලා අයින් කරලා දානවා. හැබැයි ඒකට වඩා අතුරු ආබාධයක් නැතුව ස්වභාවිකව ගෙදරම හදාගන්න පුළුවන් බෙහෙත් වට්ටෝරුවක් බලමු. මේකට ඕන කරන අමුද්‍රව්‍ය හොයාගන්න අමාරුවකුත් නැහැ. ඒ වගේම හදාගන්නත් ලේසි. අපි දැන් බලමු මේ බෙහෙත් වට්ටෝරුව හදාගන්නේ කොහොමද කියලා. මම ඒකට අරගෙන තියෙන්නේ පේරකොළ. මම පේරකොළ තුනක් විතර අරගෙන තියෙන්නේ. හොඳට පිරිසිදු කරලම අරගන්න. පේරකොළ තුනක්ම අවශ්‍ය නැහැ. ඔයාලා පේර කොළයක් දාලා මේ බෙහෙත හදාගන්න. හදලා ෆ්‍රිජ් එකේ තියන්න එපා. ඒ වෙලෙම හදලා තමයි පාවිච්චි කරන්න ඕනේ. ඊළඟට මම දාගන්නේ ලුණු කැට. ලුණු කැට පොඩි ප්‍රමාණයක් දාගන්න. ඊළඟට මේ දෙකම කොටා ගන්නවා. බ්ලෙන්ඩ් කරන්න නැතුව කොටලම අරගන්න. කොටා ගත්තට පස්සේ ඒ ටික පැත්තකින් තියන්න. ඊළඟට මම අරගෙන තියෙන්නේ සුදු ලුණු. ඒකත් ගොඩාක් අරගන්න එපා. ඔයාලා හදනවා නම් ඒ වෙලාවට එකක් විතර අරගන්න. ඊළඟට සුදු ලුණු ටික අරගෙන ග්‍රේට් කරගන්නවා. ඔයාලා කැමති නම් කොටලා අරගන්නත් පුළුවන්. ග්‍රේට් කරගත්ත සුදු ලුණු ටික කොටස් දෙකකට වෙන් කරගන්නවා. මේ සුදු ලුණු ටික පාවිච්චි කරලා බෙහෙත් වර්ග දෙකක් විතර මම හදා ගන්නවා. කොටසක් අරගෙන අපි කලින් කොටාගත්ත පේර කොළත් එක්ක මිශ්‍ර කරගන්න ඕනේ. හොඳට මිශ්‍ර කරලා මේ ටික පැත්තකින් තියන්න. දැන් සුදු ලුණු පේස්ට් එකේ අනිත් කොටස අරගන්නවා. සුදු ලුණු පේස්ට් එක භාජනයකට දාගන්න. ඊළඟට මම අරගෙන තියෙන්නේ පොඩි ඉඟුරු කෑල්ලක්. ඒකත් ග්‍රේට් කරලා අරගන්න ඕනේ. කොටලා අරගන්නත් පුළුවන්. ඊළඟට මම අරගෙන තියෙන්නේ කරම්බු නැටි. ඒකත් තලලා අරගන්න. දැන් මේකත් පොඩි කරලා දාගන්නවා ඉඟුරු සුදු ලුණු පේස්ට් එකත් එක්ක. දැන් මේ තුනම හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. ඉඟුරු සුදු ලුණු කරම්බු නැටි කියන්නේ හොඳම බෙහෙත් වර්ග. මිශ්‍ර කරගත්තට පස්සේ හොඳට මිරිකලා ජූස් ටික අරගන්න. දත් කැක්කුමට හොඳම විසඳුමක් මේ ජූස් ටික. විනාඩි ගානකින් ප්‍රතිඵලයක් ලැබෙනවා. ජූස් ටික මේ විදිහට මිරිකලා අරගන්න. ඊළඟට මම අරගෙන තියෙන්නේ පුළුන් කෑල්ලක්. මේ විදිහට කඩලා පොඩි පොඩි බෝල්ස් හදාගන්න. මේ විදිහට බෝල්ස් ටික හදලා මේ ජූස් එකට දාගන්නවා. පුළුන් බෝල්ස් ටිකත් එක්ක මේ ජූස් එක හොඳට තවරන්න. හදිසියෙන්ම ඔයාලට දත් කැක්කුමක් ආව නම් මේ ක්‍රමය ඔයාලට ගොඩාක්ම යූස්ෆුල් වෙන්න පුළුවන්. පේන් කිලර් බොන්න ඕන වෙන්නෙත් නැහැ. ඒ වගේම ඩොක්ටර් ගාවට දුවන්න ඕන වෙන්නෙත් නැහැ. කැක්කුම තියෙන තැනට මේ විදිහට බෝලයක් හදලා තියලා බලන්න. විනාඩි ගානකින් සනීප වෙන්න පුළුවන්. ඉඟුරු සුදු ලුණු කරම්බු නැටි වලින් අරගත්ත ජූස් ටික දත් කැක්කුමට හොඳම විසඳුමක්. විනාඩි 5ක් විතර කැක්කුම තියෙන තැනට තියලා බලන්න. හොඳම විසඳුමක් ලබා ගන්න පුළුවන්. ඔයාලා කැමති නම් මේ ක්‍රමයට try කරලා බලන්න පුළුවන්. අපි ඊළඟ ටිප් එක බලමු. අපි කලින් කොටාගත්ත පේරකොළ මිශ්‍රණය තමයි මේ තියෙන්නේ. දැන් ඒකටම දාගන්නවා දත් බෙහෙත්. ඔයාලා පාවිච්චි කරන ඕනෑම වර්ගයක දත් බෙහෙත් මෙතනදී අරගන්න පුළුවන්. ගොඩක් දාගන්න එපා, පොඩි ප්‍රමාණයක් විතර දාගන්න. දැන් මේ ටික හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. මේ මිශ්‍රණය පාවිච්චි කරලා ඔයාලට දත් මදින්න පුළුවන්. උදේට සහ රෑට මේ වැඩේ කරගන්න පුළුවන්. ඔයාලට පේරකොළ හොයාගන්න අමාරු නැත්තම් සතියකට දෙපාරක් විතර මේ විදිහටම කරගෙන එන්න. දත්වල හැදෙන මැලියම් ටික යවා ගන්න පුළුවන්. කහ පාටට තියෙන දත් ටික සුදු කරගන්නත් පුළුවන්. විට කනකොට හැදෙන පැල්ලම් ටිකත් යවා ගන්න පුළුවන්. විදුරු මස් දියවීමටත් මේක හොඳම බෙහෙතක්. ඔයාලා කැමති නම් try කරලා බලන්න. මම ඊළඟට ගෙනාපු ටිප් එක බලමු. භාජනයකට වතුර කෝප්පයක් විතර දාලා හොඳට උතුරවා ගන්න ඕනේ. ඊළඟට ලුණු කැට තේ හැන්දක් විතර දාගන්න. ලුණු කැටම දාගන්න බලන්න. ඊළඟට මම දාගන්නේ පේරකොළ දෙකක් විතර. හෝදලා පිරිසිදු කරලම පේරකොළ ටික දාගන්න. හොඳට මේ ටික උතුරව ගන්න. ඔයාලට හැදෙන දත් කෙකුඹට මේකත් හොඳම බෙහෙතක්. හොඳට උතුරව ගත්තට පස්සේ ලිප ඔෆ් කරගන්න ඕනේ. හොඳටම නිවා ගන්න එපා. රස්නිය තියෙනකොටම කට හෝද ගන්න ඕනේ. මේ වතුර දත් කෙකුඹට හොඳම විසඳුමක්. මේ වතුර පාවිච්චි කරලා කට හෝදගත්තට පස්සේ දත් කෙකුඹ නැත්තටම නැති වෙයි. ඇත්තටම මේකත් හොඳම විසඳුමක්. දුර්ගන්ධය නැති කරගන්නත් උදව් කරනවා. හරියටම මවුත් වොෂ් එකක් වගේ. රෑට නිදා ගන්න කලින් මේ වතුර පාවිච්චි කරලා කට හෝදගන්න. ඔයාලා කැමති නම් මේ ක්‍රමයට try කරලා බලන්න පුළුවන්. ඔයාලා හැමෝටම ගොඩක්ම වටිනවා. ඊළඟට මම ගෙන ආපු ටිප් එක බලමු. ඒකට මම අරගෙන තියෙන්නේ ලුණු කෙට. චුට්ටක් විතර දාගන්න. ඊළඟට දාගන්නේ ගම්මිරිස් කුඩු. ඒකත් චුට්ටක් විතර දාගන්න. ඊළඟට පොල් තෙල්. පොල් තෙල් බිඳු 3ක් විතර දාගන්න. දාලා හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. දත් කෙක්කුමට මේකත් හොඳම බෙහෙතක්. කෙක්කුම තියෙන දතට මේ මිශ්‍රණය තියන්න. තියලා විනාඩි 5ක් විතර එහෙමම ඉන්න. ඊට පස්සේ හෝදගන්න පුළුවන්. කට හෝද ගන්න ඕනේ ලුණු වතුර පාවිච්චි කරලා. මද රස්නේ තියෙන ලුණු වතුර පාවිච්චි කරලා කට හෝදගන්න. ඒ වෙලාවම ඔයාලට තියෙන දත් කෙකුම අඩු වෙයි. මේකත් ගොඩක්ම සාර්ථක ක්‍රමයක්. පේරකොළ හොයාගන්න අමාරු අයට මේ වැඩේ කරගන්න පුළුවන්. ඔයාලා කැමති නම් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. මං ගෙන ආපු මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම යාළුවෝ එක්කත් ෂෙයා කරන්න. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් කරන්න. මගේ වීඩියෝස් බලන ඔයාලා හැමෝටම ගොඩාක්ම ස්තුතියි..